මුගේ අම්මලාට වටවල කියලා එවලා. ඒ ඇත්තට ඒ තේදලු දෙකක් නේ, මං හිතුවා හાર્ට් එකක් මැද තියෙන කියලා වටවල. සර් ඔයාගේ S24 Ultra එක පෙන්නන්න ඕන. ඒ මොකටද? ඔය තියෙන්නේ වීඩියෝ කරනවා ඒකෙන්. බිග් ක්වෙස්චන් එකක් තියෙනවලු. මේ ඒ කියන්නේ සිංහල සෙමිනා ගොඩක් යනවලු අද දවසේ අඟහරුවාදා. නෝමලි ඒක ගම්පහ කොහොමත් සාමාන්‍ය දෙයක් පුතේ, එක දවසක තමයි එක විෂයක් තියෙන්නේ. ඒ කියන්නේ විද්‍යාව පන්ති දානවා නම් දවසක් තියෙනවා. ඒ දවස තමයි හැම විද්‍යා ගුරුවරයාම පන්ති දාන්න ඕන. දැන් හැදිලා තියෙන විදිය දැන් ඒ ලෙවල් පන්තිත් එහෙමයි මෙහි. ඒ ලෙවල් වලත් බයෝ තියෙන දවසේ බයෝ හැම ගුරුවරයාම බයෝ ක්ලාස් දාන්න එක විදියට. මේ ගම්පහ රටාවක් ඒක. දැන් සිංහල තියෙන්නේ අඟහරුවාදා. ඒ හින්දා ඉතින් අඟහරුවාදා අපේ වැඩේ යනවා. හරිද? සර් ඔයාට කෙල්ලෙක් නැද්ද? හැමදාම හැම පන්තියකම හැම සෙමිනා එකකම මේ චිට් එක එනවමනේ. බං නෑ. හරිද? සර් ඔයා අද හරිම ලස්සනයි. ඈ? එකෙක් අහනවා කොල්ලෙක් නේද ඉන්නේ කියලා. උඹ කොළුකාරයෙක් වුණාට මං කොළුකාරයෙක් නෙවෙයි. සර් 12 AC එක ළඟ AC එක ටිකක් ඕෆ් කරන්නකෝ. සේතලයිලු. ළඟ යාළුවව බදා ගන්න. මාතර ගඟේ ඉන්න කිඹුලිගේ පැටියාට කොහෙන්ද වල්ලක්? ඔව් ඇත්ත. ඒ ඌ කියලා තියෙන්නේ හරි. උරංග කුලයේ කිසිම සතෙක්ට එහෙම නෑ. තිබුණොත් එහෙම බඩ ගාලම ඉවර වෙනවා. හරි. හිතහන්කෝ 9ට එහෙම තිබ්බනම්. සර් සර් එවන්න චිට් එකක් මතක් වෙන්නේ නැති හින්දා නිකන් එව්වලු චිට් එකක්. දේව දරුවෝ. චූටි සර්ව බලන්න කලින් ඇවිත් ඉස්සරහ වාඩි වුණා. කොහෙද? ගස් චිම්පන්සි ටිකක් හින්දා අපිව පිටිපස්සට දැම්මා. හැබැයි වැඩේ කැතයි. උඹලට කියලා තියෙනවා. සචින්දුගේ සර් උපන්දිනේ අද විශ් එකක් දෙන්න. ඇත්තද දන්නේ නෑ. හැපි බර්ත්ඩේ. හැපි බර්ත්ඩේ කියන්න යාට. ආ. රයිට්. ආ ආ ඒත්. සර් තේරි මේරි සින්දුවේ තාලෙට කවි කිය. මේ අපිට මේකේ මේ සින්දුවක් ප්ලේ කරන්න පුළුවන්ද? පුළුවන් නේ? ඉන්ටර්වල් කීයටද? ඉන්ටර්වල් පුතේ හරියටම දෙනවා 11ට. ගෙදර ගිහින් බත් ටිකක් කන්න. සර් ප්ලීස්. අනේ ප්ලීස් මේක කියවන්න. සිංගල් කෙල්ලෙක්ට මැසේජ් එකක් දාන්න කියලා. මේ නම්බර් එක කියන්න. හරි. මේ නම්බර් එක තියාගන්න සවිඳු, අපි මැසේජ් එකක් දාලා බලමු. කවුද කියලා. හරි. සර් වම් පැත්තේ AC එක අඩු කරන්න. ඔයාලගේ වමේද මගේ වමේද? ආ මේක කමක් නෑ පුතේ, තව පැය භාගයයි ඔහොම ඉන්න. නෑ ඒ කියන්නේ ඔයාලට සීතල වුණාට අපිට රස්නේ. අර ගෑනු ළමයි නම් හපෝ කවදාවත් කසාද බඳින්න එපා ඔය වගේ උන්ව. මේ AC මයි තනිකර. සර් 11 වසරට ඉන්ටර්වල් දෙන්නේ නැද්ද? 11ට දෙනවා ඉන්ටර්වල් එක. 11ට දෙනවා අර ළමයි ටික පන්තියෙන් වාඩි වෙනකම් පොඩි ඉන්ටර්වල් එකක් විනාඩි 10ක් විතර. චූ දාලා වතුර ටිකක් බොන්න ඇතිනේ වෙලාව. අම්මට උඩු. සර් අම්මට උඩු. මේක එහෙන අසාධාරණයි. කෙලින්ම ඍජුව. අපි උදේ 5ට නැගිටලා එන්නේ සර්ගේ සෙමිනා එකට. මං හිතන්නේ අනුරාධපුරේ ඉඳන් වගේ ආපු ළමයි. හරිද? ඔව්. ඒකට එන්න ඕන නිසා අපි ඇවිල්ලා ඉස්සරහා පොලිමේ වාඩි වුණාම නැගිට්ටවලා පිටිපස්සට යවනවා. අපිට පේන්නෙත් නෑ. ඇයි මේ ඉන්නේ? අපිව ඉස්සරහට ගන්නකෝ. සර් එක්ක උදේ ඉඳ ගන්න කලින් කියන්න ඕනේ මේ තැන්වල ඉඳ ගන්න එපා කියලා. ඔව් දැන් අපි සාමාන්‍යයෙන් දන්නවා දැන් රටාව මොකද්ද? ඉස්සරහට පිරි ළමයින් වාඩි කරනවා මේ හරියට ගෑන් ළමයි. එතකොට මේ හරියෙන් ගෑන් ළමයින්ට වාඩි වෙන්න ඉඩ කඩ තියෙනවා. එහෙනම් ගෑන් ළමයි ඊළඟ දවසේ පොර කන්න ඕනේ කොහෙන් වාඩි වෙන්නද? මේ ඉස්සරහින් වාඩි වෙන්න. මේගොල්ලෝ හරි කැමති ඉස්සරහ වාඩි වෙන්න. පිරි ළමයි මට චිට් එකක් එවලා තිබ්බා වෙනම පෞද්ගලිකව සර් අපිව ඉස්සරහ තියන්න ගෑන් ළමයි හැමදාම ඉගෙනගෙන හරියන්නේ නෑ. අපිත් ඉගෙන ගන්න ඕනේ කියලා මේගොල්ලෝ එවලා තිබුණා. ඒකයි මං ඉස්සරහින් ගත්තේ. නැතුව ඉතින් ඕනේ නෑ. හරිද? ඒ ළමයාට අසාධාරණයක් වෙලා තියෙන. ඒ ළමයා මාව පස්සේ හම්බෙලා ඒ අසාධාරණය සාධාරණී කරගෙන කරගෙන යන්න ෆොටෝ එකක් ගහලා මාත් එක්ක. හරි. නෑ මාව බලන්නනේ ඇවිල්ලා තියෙන්නේ. මොකද්ද ඒ? ආනේ. ජීවිතේ කල් අහස තරු වලින් සරසා පරාජිත කතාවක නුඹ හීන තවරාපු හදවතේ හිස් කුහර ආදරෙන් පුරවාපු කෙනෙක් නෑ ඔබ තරම් මගේ ලොව සනසාපු. ආ පෑනක් එවලා තියෙන්නේ. පෑනක් නේද? පෑනක්. ආ පෑනක් හරි. Thank you ආ. සර් මහණ වෙන්න යන්න.